Hello guys, welcome back to my YouTube channel. ඉතින් සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම කාලෙකින් මේ channel එකට වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඉතින් ඒ ගැන මම ඔයගොල්ලන්ගෙන් සමාව ඉල්ලනවා. ඉතින් මේ කම්පියුටර් එකේ රිපෙයාර් ටිකක් ආවා. තව තව ප්‍රශ්න ටිකක් ආවා. ඉතින් දැන් ඒ ඔක්කොම හරි. ඉතින් අද ඉඳන් මම ඔයගොල්ලන්ට සුපුරුදු රිද්මයට වීඩියෝ අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදත් අරන් ඇවිල්ලා තියෙන සුපිරිම වීඩියෝ එක. ඔයගොල්ලෝ ට්‍රේඩින් කරනවා නම් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේකත් ඊමනි වීඩියෝ එකක් තමයි. ඉතින් මම අද ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ CoinPayU කියලා වෙබ්සයිට් එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට මේක ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්, ඔයගොල්ලන්ට කම්පියුටර් එකෙන් කරන්නත් පුළුවන්. මං අද ඔයගොල්ලන්ට කියා දෙන්නේ කොහොමද මේක කම්පියුටර් එකෙන් කරන්න කියලා. කිසිම වෙනසක් නෑ. මම ඔයගොල්ලන්ට පෙන්වන්න ලේසි හින්දා තමයි කම්පියුටර් එකෙන් පෙන්වන්නේ. මොකද ලොකුවට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් එහෙනම් වැඩි කතන්දර නැතුව අපි යමු වීඩියෝ එකට. කොහොමද මේකේ ඇකවුන්ට් එක හදාගෙන කොහොමද මේකෙන් earning කරන්න කියලා බලන්න. ඉතින් මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න, bell button එකත් all කරලා තියාගන්න. වීඩියෝ එකටත් like එකක් දාගෙනම යන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Let's go. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ CoinPayU කියලා සර්ච් කරගන්න. එහෙම නැත්නම් මගේ වීඩියෝ එකේ පහළින් මං ලින්ක් එක දාලා තියෙනවා. ඒ ලින්ක් එකෙනුත් ඔයාට කෙලින්ම මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි අද කතා කරන වෙබ්සයිට් එක. ඉතින් අපි මේ විදිහට ඒක ඕපන් කරගමු. හරි. හරිම ලේසි ඔයගොල්ලන්ට මුලින්ම මේ විදිහට මේ වෙබ්සයිට් එකේ එක එක ඇඩ්ස් ටිකක් මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් තියෙනවා එක ඔෆර් එකකින් ඔයගොල්ලන්ට ඩොලර් 150ක් විතර earn කරගන්න පුළුවන් කියලා. ඉතින් ඩොලර් 150ක් දැනට ඩොලර් එක යන්නේ 300 ගණන්. ඉතින් වැඩි කරලා බලන්න ඔයගොල්ලන්ට කීයක් මේකෙන් earn කරන්න පුළුවන්ද කියලා. මම ගැරන්ටි කරන්නේ නෑ ඔයාලට මෙච්චර ගාණක් මේකෙන් earn කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයගොල්ලෝ මේකේ වැඩ කරන විදියට තමයි ඔයගොල්ලන්ට මේකේ earnings හම්බෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට හරිම ලේසි මෙතනින් අපිට sign up වෙන්න මේ page එකේම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි account එක හදාගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට ඔයාගේ email address එක මෙතනින් manual type කරලා ඔයගොල්ලන්ට මේකට sign up වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට sign up with Google, sign up with Apple, ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ sign up with Discord ඒ වගේ ඔප්ෂන් තුනක්ම තියෙනවා. ඉතින් මට ලේසි වෙන්නේ Google. ඉතින් මම මේ විදිහට Google button එකෙන් මගේ මේ account එක create කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට හරිම ලේසියෙන් මේ account එක create කරගන්න පුළුවන්. මේ විදිහට continue click කරන්න. හරි. ඉතින් අපිට username එක set up කරගන්න කියනවා. ඉතින් මේ username එක දිග වැඩි කියනවා. ඉතින් අපි මේක confirm කරලා බලමු. හරි. ඉතින් ඒ username එක කවුරුත් අරගෙන නැත්තම් ඔයගොල්ලෝ මේ විදිහට අපේ වෙබ්සයිට් එකට ලෝඩ් වෙනවා. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලස්සන ලෝගෝ එකත් එක්ක මෙන්න මේ විදිහට අපේ අද කතා කරන වෙබ්සයිට් එක. ඉතින් හරිම සිම්පල් ඔයගොල්ලන්ට බැලුවහම තේරෙනවා. ඉතින් මුලින්ම අපිට ඩෑෂ්බෝඩ් එක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඔයගොල්ලන්ට මෙන්න මේ කොටසින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ බැලන්ස් එක දැනට earn කරලා තියෙන බැලන්ස් එක. ඒ වගේම ඔයගොල්ලන්ට මේකේ ඩිපොසිට් කරන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඩිපොසිට් බැලන්ස් එක ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ රෙෆරල් මම ඒ ගැන ඉස්සරහට කතා කරන්නම්. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ වොලට් එක එහෙම නැත්නම් බැලන්ස් එක මේ කොටසින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට ලෙවල් අප් වෙන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට එක එක ඔෆර්ස් ඔයගොල්ලන්ට මේ ඩෑෂ්බෝඩ් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් අපිට ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රොෆයිල් එක ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පෙන්වලා දෙනවා. හරිම සිම්පල්. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියා දෙන්න යන්නේ කොහොමද මේකේ earnings කරන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේකේ earn කරන්න ගොඩාක් ක්‍රම තියෙනවා. මං කලිනුත් මේ වගේ වෙබ්සයිට් අරගෙන ආවා. මේ බ්‍රවුසින් කියන ඔප්ෂන් එකෙන් ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේකේ කරන්න තියෙන්නේ ඇඩ් බලන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් මේ විදිහට ඇඩ් ටික මේ විදිහට පල්ලට පල්ලට යනකොට ඔයගොල්ලන්ට ඇඩ්ස් ටිකක් ප්ලේ කරන්න දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේවා ක්ලික් කරලා ඔයගොල්ලෝ මේක බලනවට ඔයගොල්ලන්ට කොයින් මෙන්න මෙතනින් පෙන්නන ගාන හම්බෙනවා. මෙන්න මේ ඇඩ් එක අපි බලමු. මේක තප්පර 15ක් වගේ තියෙන ඇඩ් එක. ඔයගොල්ලන්ට මේ තප්පර ගාන මෙතනින් පෙන්නනවා. ඉතින් මේක මේ විදිහට ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ව මෙන්න මේ විදිහට වෙබ්සයිට් එකට ලෝඩ් වෙනවා. අපි මෙන්න මේ වෙබ්සයිට් එකේ තප්පර 15ක් හිටියට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට අපිට අපේ කොයින් ගාන අපේ ඩෑෂ්බෝඩ් එකට එකතු වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතනින් අපිට මෙන්න මේ කොයින් ගාන එකතු වුණා. 0 තිබ්බ එක දැන් දෙකක් වෙලා දෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේකේ බ්‍රවුසින් ඔප්ෂන් එකෙන් අපි earn කරන්නේ. ඒ වගේම මෙතන තියෙනවා ඔෆර්ස් කියලා ඔප්ෂන් එක. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේකේ ඔයගොල්ලන්ට. එක එක ඇප්ස් ඩවුන්ලෝඩ් කරලා ඒ වගේම මේකේ තියෙන ගේම්ස් මෙන්න මේ ගේම්ස් ප්ලේ කරලා ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙන ඔෆර් එක Binance කියන ඔෆර් එක අපි ක්ලික් කරලා බලමු මොකද කරන්න තියෙන්නේ කියලා. හරි. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් තියෙන ඔයගොල්ලන්ට මේ කොයින් ටික earn කරගන්න, මෙන්න මේ කොයින් ටික earn කරගන්න ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ Binance app එකට sign up වෙන්න, ඒ වගේම KYC verification එක complete කරලා ඔයගොල්ලෝ කලින් Binance වලට sign up වෙලා තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ ටාස්ක් එක කරන්න වෙන්නේ නෑ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් අනිත් ටික කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මෙන්න මෙතන offers partners ලා ඉන්නවා අනිත් හැම ඇප් එකේම වගේ මේවත් ක්ලික් කරලා බලලා ඔයගොල්ලන්ට කොයින් earn කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් පේනවා මේකේ ගේම් එක අපි අරගෙන බලමු. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට ලොකු මුදලක් earn කරගන්න පුළුවන් $15ක් විතර ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මෙතන කොයින් 15,000 කියන්නේ $15ක් වගේ. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන මේ ගේම් එක ඉන්ස්ටෝල් කරලා මේකේ මෙන්න මෙතනින් තියෙන ටික කම්ප්ලීට් කරන්න. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන ඔයගොල්ලන්ට ඉවෙන්ට් 30 ඉවෙන්ට් 30ක් කම්ප්ලීට් කරනකොට ඔයගොල්ලන්ට $15ක් විතර මේකෙන් earn කරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ Binance wallet එකටම ගන්න පුළුවන්. මම ඒක ඉස්සරහදී කතා කරන්නම් කොහොමද ඒක ගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට ට්‍රේඩින් කරන්න අති මුදල් වියදම් කරගන්න ඕනේ නෑ. ඔයගොල්ලන්ට මේ ඇප් එකෙන් earn කරගන්න. සෝරි. ඔයගොල්ලන්ට අතින් වියදම් කරන්න ඕනේ නෑ. මේ වෙබ්සයිට් එකෙන් ඔයගොල්ලන්ට $10 15ක් earn කරගන්න පුළුවන් එක ටාස්ක් එකකින්. හරි. මෙතන ඔයගොල්ලන්ට සර්වේ කියලා තව සෙක්ෂන් එකක් තියෙනවා. මේකෙනුත් ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන්. මේකේ ඔයගොල්ලන්ට තියෙන මෙන්න මේ සර්වේ වලට ගිහින් ඒගොල්ලෝ අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් ඔයගොල්ලන්ට එහෙම හැකියාවක් තියෙනවා නම් යම් කිසි මුදලක් earn කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන මේ සමහර ටාස්ක් වල තියෙනවා කොයින් 450ක් විතර. ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේ ටාස්ක් දෙකක් විතර කම්ප්ලීට් කරගත්තාම ඔයගොල්ලන්ට ඩොලර් එකක් හොයාගන්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා ටාස්ක් කියලා ටැබ් එකක්. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට මයික්‍රෝ ටාස්කින් වැඩ ටිකක් තමයි මේකේ කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ Telegram price box කියන එක, Telegram earning. අපි බලමු මෙන්න මේ Telegram price box කියන ටාස්ක් එකේ මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ Telegram app එකට join වෙලා මෙන්න මේ link එකේ තියෙන box එක open කරන එක විතරයි. ඉතින් ඒක open කරා කියලා image proof එකක් screenshot එකක් මෙතනින් upload කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මෙන්න මේ පෙන්නන coin ගාන හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරාම ඔයගොල්ලන්ට ගාණක් earn කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට හරිම ලේසියෙන් මෙතනත් ඔයගොල්ලන්ට earn කරන්න පහසුකම මේ වෙබ්සයිට් එකෙන් හදලා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම තව ඔයගොල්ලන්ට මෙන්න මෙතන my task කියන සෙක්ෂන් එක. ඉතින් ඔයගොල්ලෝ හැම වෙලේම මේ ඔෆර් එකක් ටාස්ක් එකක් කරනකොට ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ my task කියන සෙක්ෂන් එකේ ඔයගොල්ලන්ගේ දැන් කරන්න යන ටාස්ක් එක පෙන්නනවද කියලා. එහෙම පෙන්නුවේ නැත්නම් එහෙම ඔයගොල්ලන්ට earnings ගන්න බෑ. ඉතින් ඒකත් මතක තියාගෙන ඔයගොල්ලන්ට earn කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට අවසාන වශයෙන් මේ CoinPayU website එකේ අපිට ඇෆිලියේට් තියෙනවා අනිත් හැම වෙබ්සයිට් එකකම වගේ. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ ලින්ක් එක ඔයගොල්ලන්ගේ කමියුනිටි එක, WhatsApp group එක, Facebook page එක ඕන තැනක ෂෙයා කරලා ඔයගොල්ලන්ට මේකට තව තව කට්ටිය ජොයින් කරනවාට ඔයගොල්ලන්ට ගාණක් earn කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඒකේ වෙනම ග්‍රාෆ් එක තියෙන ඔයගොල්ලන්ට earnings මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක මෙන්න මේ ලින්ක් එක කොපි කරගෙන ගිහින් හැමෝටම ෂෙයා කරන එක. ඉතින් ඒගොල්ලෝ ජොයින් වෙනවට ඔයගොල්ලන්ට ගාණක් එනවා. ඉතින් ඒක තමයි ඇෆිලියේට් earning කියන්නේ. හරි. ඉතින් අපි දැන් කතා කරලා ඉවරයි මේ වෙබ්සයිට් එකේ ඔක්කොම earning ක්‍රම ටික. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් පෙන්නනවා ලීඩර් බෝඩ් එක. ඉතින් මේ ලීඩර් බෝඩ් එකේ ඔයගොල්ලන්ට පෙන්නන්නේ වැඩිපුරම earn කරන කට්ටිය. සමහර කට්ටිය කොයින් 41,000ක්, ඒ කියන්නේ ඩොලර් 41ක් වගේ earn කරලා තිනවා. තවත් සමහර කට්ටිය මේ විදිහට earn කරලා තිනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ රෑන්කින් වල උඩට එනවටත් ඔයගොල්ලන්ට බෝනස් කොයින් ගාණක් ඩොලර්ස් ගාණක් ඔයගොල්ලන්ට earn කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකේ වැඩ කරන හැටියට තමයි මම මුලදීත් කිව්වා වගේ ගැරන්ට් කරන්න බෑ මේකෙන් කීයක් හොයන්න පුළුවන්ද කියලා. හැබැයි ඔයගොල්ලෝ මේකේ වැඩ කරගෙන යන විදිහට ඔයගොල්ලන්ට මේකෙන් earn කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකේ මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක්ම ට්‍රේඩින් කරන කට්ටියට තමයි මේක වැදගත් වෙන්නේ. මොකද ඔයගොල්ලන්ට පොඩියට ට්‍රේඩ් එකක් පටන් ගන්න අතේ ගාණක් ඩිපොසිට් කරන්න නැත්නම් ඔයගොල්ලන්ට මේ ඇප් එකෙන් කීයක් හරි earn කරගෙන ඒක කෙලින්ම ඔයගොල්ලන්ගේ Binance wallet එකට ගන්න පුළුවන්. ඉතින් මං දැන් කියා දෙන්න යන්නේ ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් දැන් අපිට මෙතන තියෙන්නේ ඇත්තටම කොයින් දෙකයි. මේක ඩොලර් 7 ගාණක් වගේ වටින්නේ. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට පෙන්නනවා කෑෂ් අවුට් කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඔයගොල්ලන්ට බලන්න ගන්න, ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඔයගොල්ලන්ට පේමන්ට් මෙතඩ්ස් ගොඩක් තියෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලන්ට PayPal තියෙනවා, ඒ වගේම ඔයගොල්ලන්ට කෙලින්ම ඩිරෙක්ට් බැංක් ට්‍රාන්ස්ෆර් එකක් දාගන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ. හැම ට්‍රේඩින් කරන කට්ටියට වැදගත් වෙන මෙන්න මේ Bitcoin, Dogecoin, Solana ඒ වගේ කොයින් වලටත් ඔයගොල්ලන්ට මේකෙන් හම්බෙන earn කරන මුදල් ඔයගොල්ලන්ගේ වොලට් එකටම දාගන්න පුළුවන්. ඉතින් මම කියා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඉතින් PayPal එක නම් ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතනින් PayPal click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බර්, PayPal email එක, full name එක දාලා ඔයගොල්ලෝ කීයක් withdraw කරනවද කියලා බලලා ඔයගොල්ලන්ගේ USD වලට කොච්චරක් කන්වර්ට් කරගන්නවද කියලා ඒ ටික ෆිල් කරලා ඔයගොල්ලන්ට කන්ෆර්ම් කරන්න විතරයි තියෙන්නේ. මේ වෙබ්සයිට් එකේ ඉතාමත් ඉක්මනින් ඔයගොල්ලන්ගේ withdrawal ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ අපි බලමු කොහොමද මේකේ Bitcoin වගේ ක්‍රිප්ටෝ කරන්සි එකක් withdraw කරගන්න කියලා. ඉතින් අපි බලමු මෙන්න මෙතනින් ඔයගොල්ලෝ කැමති කොයින් එකක් ගන්න. මම මෙතනින් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා Bitcoin ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට Bitcoin තෝරලා මෙතන ඔයගොල්ලන්ගේ wallet එකේ Bitcoin address එක මෙතන පේස්ට් කරලා ඔයගොල්ලෝ කොච්චරක් ගන්නවද කියලා කොයින්ස් ගාන මෙතනින් ටයිප් කරාම ඔයගොල්ලන්ට මෙතනින් නිකම්ම Bitcoin කීයක්ද කියලා පෙන්නනවා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ මේක ෆිල් කරලා කන්ෆර්ම් කරාම ඔයාගේ ක්‍රිප්ටෝ වොලට් එකටම මේකෙන් earn කරන මුදල් ගන්න පුළුවන්. මං හිතනවා මම මේකේ හැම දෙයක් ගැනම ඔයගොල්ලන්ට පැහැදිලි කරා. ඉතින් මොනවා හරි අපැහැදිලි තැනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මම හැමදාමත් කියනවා වගේ ඔයගොල්ලෝ ෆුල් ටයිම් කරන්න මේක යූස් කරන්න එපා. ඔයගොල්ලෝ ෆ්‍රීලාන්සින් කරන කෙනෙක් නම් ඔයගොල්ලෝ ෆ්‍රීලාන්සින් කරන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලන්ට බිගිනර් කෙනෙක් විදිහට මේ වෙබ්සයිට් එක හොඳයි වැඩ පටන් ගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ ඉගෙන ගන්න ගමන් ඔයගොල්ලන්ගේ ෆ්‍රී ටයිම් එකේ ඔයගොල්ලෝ ට්‍රේඩින් කරනවා නම් ඒවත් එකතු කරගෙන මේගොල්ලෝ ෆ්‍රී ටයිම් එකේ මේ කරන්න බලන්න, ෆුල් ටයිම් එක කරන්න එපා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේ වෙබ්සයිට් එක ගැන කතා කරේ. හරි. ඔන්න ඔය විදිහට තමයි අද අපි වෙබ්සයිට් එක ගැන කතා කරේ. ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේක කොච්චර සිම්පල්ද, ඒ වගේම ඔයගොල්ලන්ට මේක කරගෙන ඔයගොල්ලන්ගේ ට්‍රේඩින් සාර්ථක කරගන්න පුළුවන්. මේකේ මෙච්චර මුදලක් හොයන්න පුළුවන් කියලා ගැරන්ටි කරන්න. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා ඔයගොල්ලෝ මේක කොහොමද ටාස්ක් කම්ප්ලීට් කරන්නේ, ගේම්ස් කම්ප්ලීට් කරන්නේ, ඒව මත තමයි ඔයගොල්ලන්ගේ earnings රඳා පවතින්නේ. ඉතින් මම නැවතත් කියනවා ඔයගොල්ලෝ e-money වලට බිගිනර් කෙනෙක් නම් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මයික්‍රෝ ටාස්කින් සොෆ්ට්වෙයාර් වල වැඩ කරලා පුරුදු වෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් Fiverr, freelancer වගේ ලොකු ලොකු සයිට් වලත් වැඩ කරන්න කිසි අමාරුවක් නැතුව. ඉතින් ඔයගොල්ලන්ගේ ස්කිල් එකත් වැඩි දියුණු කරගන්න. මොකද ඒ Fiverr වගේ ඒවාට ඔයගොල්ලන්ගේ ස්කිල් එක වැදගත්. ඉතින් අදට අපිට කතා කරන්න තියෙන්නේ ඔච්චරයි. යන්න කලින් සෑහෙන මේ කියෙව්වම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් අදට අපි ගිහින් ඉන්න. ජය වේවා..